මේ සිද්ධිය වෙද්දි වෙලාව රෑ 10 පහ වෙලා ඇති. මගේ හිතේ තිබුණේ පුදුම සැහැල්ලුවක්. මොකද මාස ගානකින් මම මේ වගේ නිදහසක් වින්දේ. අනෝමා උඹ මොකද බං ඔහොම බාගෙට බොන්නේ? ගනින් තව ටිකක්. අද මලිත්ගේ බර්ත්ඩේ එකනේ. කාන්ති මගේ අතේ තිබුණු වීදුරුවට තව වයින් ටිකක් වක් කරන ගමන් කෑ ගැහුවා. අනේ ඇති බං මට මේවා පුරුදු නෑ. අනික මට දැනටම කැරකිල්ල වගේ. මම හිනා වෙලා කිව්වා. පිස්සුද බං අද විතරනේ. දිනේෂ් එන්න තව කල් යනවද? මගේ හස්බන්ඩ් ගැන කාන්ති අහද්දි මගේ හිනාව ටිකක් මැල වුණා. ඔව් බං එයා එන්න තව මාසයක් දෙකක්වත් යයි. දුර පළාතකනේ වැඩ. අපෝ උඹටත් පුදුම පාළුවක් නේද බං තියෙන්නේ. දිනේෂ්ට පිස්සු අප්පා. උඹ වගේ ලස්සන ගෑණියෙක්ව තනියම දාලා යනවට. කාන්ති ඒක කිව්වේ විහිළුවට වගේ වුණාට ඒ වචන මගේ හිතට වැදුනා. ඇත්තටම මට පාළුයි. අවුරුදු ගානක් තිස්සේ මම මේ පාළුව එක්ක තනියම පොරබදනවා. ඒ වෙලාවේ තමයි මලිත් සාලෙට ආවේ. එයා කාන්තිගේ පුතා. වයස 24යි. එයා කාමරේ ඉඳන් එළියට එද්දි මම නිකමට වගේ එයා දිහා බැලුවා. ඇත්තටම මාර හැන්ඩි කොල්ලෙක්. ජිම් ගිහින් හදපු ඇඟ කොට කලිසමකුයි ටී-ෂර්ට් එකකුයි ඇඳලා හිටියේ. මට හිතුණා කොච්චර කෙල්ලෝ එයා පස්සෙන් එනව ඇද්ද කියලා. මත් ගතිය නිසාද මන්දා මට එයා දිහා ටික වෙලාවක් බලාගෙන ඉන්න හිතුණා. ආන්ටි අංකල් ආවේ නැද්ද? මලිත් මගේ ළඟින් වාඩි වෙන ගමන් ඇහුවා. එයාගේ ඇඟෙන් එන සුවඳ මට අමුතුවට දැනුණා. නෑ පුතා එයාට නිවාඩු නෑනේ මම උත්තර දුන්නා. අපරාධේ අද පාටි එක මරු හැබැයි. මලිත් හිනා වෙලා වීදුරුවක් අතට ගත්තා. අපි ඔහොම කතා කර කර ඉද්දි එක පාරටම කාන්තිගේ ෆෝන් එක රිං වුණා. කෝල් එක ආන්සර් කරපු කාන්තිගේ මූණ වෙනස් වුණා. අයියෝ අනෝමා පොඩි අවුලක් බං. අර එහා ගෙදර නැන්දට ටිකක් අමාරුයිලු. අපිට දැම්ම යන්න වෙනවා අම්මලාව ගෙදරට ඇරලවන්න. අප්පා ඉතින් දැම්ම යනවද? මම ඇහුවා. ඔව් බං මහත්තයත් බිව්වේ නෑනේ. අපි ගිහින් මෙයාලව දාලා එන්න. ටිකක් රෑ වෙයි එද්දි. උඹට අවුලක් නෑනේ. මලිත් ඉන්නවනේ ගෙදර. අපෝ නෑ උඹලා ගිහින් වරෙන් මම ඉන්නම්. කාන්ති එයාගේ හස්බන්ඩ් එක්ක අම්මලාට කතා කරගෙන ඉක්මනට ලෑස්ති වුණා. විනාඩි 10ක් යද්දි එයාලා වාහනේ ස්ටාර්ට් කරගෙන ගියා. ගේ ඇතුලේ ඉතුරු වුණේ මමයි මලිතුයි විතරයි. ගේම නිස්කලංක වුණා. මම සෝෆා එකට වෙලා වීදුරුව අතේ තියාගෙන කල්පනා කර කර හිටියා. මලිත් දොරවල් වහලා ලයිට් ටිකත් ඔෆ් කරලා මගේ ළඟට ආවා. ආන්ටි බය නෑනේ තනියම? මලිත් මගේ එහා පැත්තේ සෝෆා එකේ වාඩි වුණා. දැන් අපි දෙන්නා අතර පරතරේ අඩියක්වත් නෑ. පිස්සුද පුතා මම තනියම ඉන්න පුරුදු වෙලානේ ඉන්නේ. මම හිනා වෙලා කිව්වා. ඒත් මගේ හිත ඇතුලේ අමුතු ගැස්මක් තිබුණා. වයින් එක නිසා මගේ ඇඟ රත් වෙලා තිබුණේ. ඒ වුණාට ආන්ටි පව්. අංකල් නැතුව තනියම ඉන්න එක ලේසි නෑනේ. මලිත් මගේ මූණ දිහා කෙළින්ම බලාගෙන කිව්වා. එයාගේ ඇස්වල අමුතු දිලිසීමක් තිබුණා. ඒ බැල්ම මගේ හිත පසාරු කරගෙන යනවා වගේ. මොනවා කරන්නද පුතා ජීවිතේ හැටි ඔහොම තමයි. ඒ වුණාට ආන්ටි තාම තරුණයිනේ. මම දැක්කේ නෑ ආන්ටි වගේ ලස්සන කෙනෙක් අපේ අම්මගේ යාළුවෝ අතරවත්. මලිත් එහෙම කියද්දි මට එක පාරටම ලැජ්ජාවක් වගේම සතුටක් දැනුණා. අවුරුදු ගානකින් පිරිමියෙක් මගේ ලස්සන ගැන එහෙම කියලා නෑ. අනේ මේ යනවා යන්න. මම දැන් නාකි ගෑණියෙක් ළමයෝ. ඔයාට විහිළු. මම අහක බලාගෙන කිව්වා. නෑ සිරාවටම ආන්ටි මාර ලස්සනයි. එහෙම කියලා මලිත් එක පාරටම මගේ අතින් ඇල්ලුවා. මම ගැස්සිලා ගියා. ඒත් මම අත ගත්තේ නෑ. එයාගේ අතේ රස්නේ මගේ ඇඟ පුරාම දිව්වා. වයින් වල මත් ගතියයි මේ වෙලාවේ තිබුණු පාළු ගතියයි එක්ක මගේ හිත පාලනය කරගන්න බැරි තැනකට මාව තල්ලු වුණා. පුතා මේ මොකද?. මම හීන් හඩින් ඇහුවා. මට ආසයි ආන්ටි. මම ගොඩාක් දවස් වලට ආන්ටි දිහා බලන් ඉඳලා තියෙනවා. අද තමයි මට චාන්ස් එකක් ලැබුණේ. මනිත් එහෙම කියලා මගේ ළඟටම ඇවිත් මගේ කරට අත දැම්මා. මගේ හිත කිව්වේ එපා කියලා. ඒත් මගේ ඇඟ ඉල්ලුවේ වෙන දෙයක්. අවුරුදු ගානක් හිර කරගෙන හිටපු ආසාව එළියට එන්න දඟලනවා වගේ මට දැනුණා. මනිත් මගේ දිහා බලාගෙන හිටපු විදිහට මට මාවම අමතක වුණා. එයා හරිම හැන්ඩි. තරුණ පිරිමියෙක්ගේ ආකර්ෂණය මාව මත් කළා. මනිත් මේක වැරදියි නේද? මම මිමිණුවා. මොකක්ද ඇන්ටි වැරැද්ද? අපි දෙන්නම කැමති නම් අනික කවුරුත් දැනගන්නේ නෑනේ. මනිත් මගේ කනට කරලා රහසින් වගේ කිව්වා. එයාගේ හුස්ම මගේ බෙල්ලට වැදෙද්දි මගේ ඇඟ හිරිවැටිලා ගියා. ඊළඟ මොහොතේ මනිත් මාව එයාගේ පැත්තට හරවගත්තා. මම කිසිම විරෝධයක් පෑවේ නෑ. මගේ හස්බන්ඩ් නැතුව ගෙවුණු ඒ සීතල රෑවල් වල තිබුණු පාළුව මකන්න මේ වෙලාවේ මට උණුසුමක් ඕන වෙලා තිබුණේ. මනිත් ඒක තේරුම් ගත්තා වගේ. එයා මාව පටන් ගත්තා. මුලින් හෙමින්, ඊට පස්සේ ගොඩාක් වේගෙන්. මට හිතුනේ මම ආයෙ අවුරුදු 20ක් ආපස්සට ගියා වගේ. තරුණ කොල්ලෙක්ගේ ඒ ජවය, ඒ වේගෙ මට මගේ මහත්තයාගෙන්වත් දැනිලා තිබුණේ නෑ. අපි දෙන්න සෝෆා එක උඩම එකිනෙකාට තුරුල් වුණා. මගේ හැඟීම් වලට වේල කැඩුනා වගේ. ආන්ටි මනිත් කෙඳිරි ගෑවා. ෂ් කතා කරන්න එපා. මම එයාගේ කට වහලා එයාව තදින් බදාගත්තා. එදා රෑ නම් ඇත්තටම වෙනස්ම රැයක් වුණා. මනිත් පොඩි කොල්ලෙක් වුණාට එයා ළඟ තිබුණු පිරිමිකම මාව පුදුම කළා. එයා මට දුන්න සැප එයාගේ මගේ ඇඟ හැම අස්සක් මුල්ලක්ම පිනෙව්වා. අවුරුදු ගානකට පස්සේ මම ගෑණියෙක් කියන හැඟීම වින්දා. අපි දෙන්න එකට සතුටු වුණා. එකට හිනා වුණා. ඒක රාගය විතරක්ම නෙවෙයි. ඊට වඩා එහා ගිය ලොකු බැඳීමක් වගේ මට දැනුනේ. කාන්ති මහත්තයයි එනකන් අපි දෙන්න හිටියේ එකම ලෝකෙක අතරමං වෙලා. ඒ වෙලාවේ මට හිතුනේ මේ මොහොත කවදාවත් ඉවර නොවෙනවා නම් කියලයි. මගේ හිතේ තිබුණ පාළුව, දුක ඔක්කොම ඒ තරුණ පිරිමි පහසේ හේදිලා ගියා. මේ වගේ කතා කියවන්න කැමති අය අපිව.